හරි අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඔටෝ කරේට් එන්ට්‍රීස් එකකට කරන්න කොහොමද කියන එක මෙතොඩ්වලදී අපි මේ සඳහා මුලින්ම ෆයිල් මෙනුවට යන්න වෙනවා. ෆයිල් මෙනුවේ වෙන ඔප්ෂන් ක්ලික් කරලා එතනින් පුතුන් ක්ලික් කරලා මෙතන ඔටෝ කරේට් ඔප්ෂන් කියන කොටේ තියෙන ඔටෝ කරේට් ඔප්ෂන් බටන් එක ක්ලික් කරාම පස්සේ මේ විදිහට එනවා ඩයලොග් box එක. එතෙන්දී මෙන්න මේ සෙල් එක රිප්ලේස් ටෙක්ස්ට් ඇස් ෂුඩ් ටයිප් කියන පස්සේ තියෙන මේ සෙල් එකේ අපිට අවශ්‍ය වචන මේ ටයිප් කරගන්න. MS කියලා කියන්නේ අපි මෙතන අදහස් කරේ Microsoft කියන එක හරි දැන් අපි මේක ඇඩ් කරමු ඕකේ කරමු මේකත් ඕකේ කරමු අපි පේජ් එකට ගිහින් MS කියලා ටයිප් කරමු එන්ටර් කරමු හරි මේ ආකාරයට අපි MS කියන එක ටයිප් කරන වාරයක් පාසා මේ ඒ වචනේ Microsoft දියට වෙනස් වෙනවා. මේක මගින් අපිට දිග වචනයක් වුණත් පොඩි අකුරු කීපයක් ටයිප් කරලා ඒක ඇඩ් කරගන්නේ හැකියාවක් තියෙනවා. ඒ වගේම නැවත වතාවක් මේ ඇඩ් කරපු වචනේ ඉවත් කරන්න අපි නැවත ඔප්ෂන් මෙනුවට ගිහිල්ලා grouping කියන කොටසට ගිහිල්ලා ඔටෝ කරේට් ඉන්ක්‍රීස් වලට ගිහිල්ලා MS කියලා කරන් පස්සේ මේ අපි ඇතුළත් කරපු වචනේ තියෙනවා ඒක ඩිලීට් කරන්න පුළුවන් මේකට දැන් ඔක කරලා කරනවා එතකොට මේ තව ක්‍රමයක් තියෙනවා මේක ලත් කරන්න මේ insert tab එකේ symbol වලින් more symbols තියෙනවා මෙතන full stop කියන කොටසට ඔටෝ කරේට් entries ක්ලික් කරන් පස්සේ අර ඩයලොග් box එකම එනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන අපි ලෙටර් එකක් ටයිප් කරනකොට වරහන් ඇතුලේ 100 කට ටයිප් කරන්න යනකොට ඇති වෙන ගැටලුවක් තියෙනවා. අපි ටයිප් කරලා බලමු වරහන් 100 කට වරහන්. ඒතකොට මේ වගේ සිම්බෝල් එකක් එනවා මේ සිද්ධ වෙන්නේ තර ඔටෝ කරේට් එන්ට්‍රීස් වලට මේ වගේ දෙයක් ඇතුළත් කරපු නිසා අපි ගිහිල්ලා බලමු. ඔප්ෂන් ඕකේ ඔටෝ කරේට් මේ තියෙන මේ ස්ථානයේ මෙතන මේක ඇඩ් කරලා තියෙනවා අපි මේක තෝරලා අපි ඩිලීට් කරමු ඩිලීට් කරලා ඕකේ කරලා මේ විදිහට අපි අයිත් බලමු මේ විදිහට දැන් ඒක ඒ විදිහට සිද්ධ වෙන්නේ නැහැ ඒ කියන්නේ මේක මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ ඔටෝ කරේට් එන්ට්‍රීස් වලට මේක ඇතුළත් කරපු නිසා ඒ වගේ මෙවැනි ගැටලුවක් අපිලාවට මේ ඔටෝ කරේට් එන්ට්‍රීස් වලට ගිහිල්ලා මේ ඔප්ෂන් වලට ඔටෝ කරේට් ඔප්ෂන් වලට ගිහිල්ලා මේක නිවැරදි කරගන්න වෙනවා. හරියම මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක ලයික් කරන්න ඒ වගේම channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනකොට ඔබට සුබ දවසක්.